අපේ පුංචි වැඩකාරය YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ, අපි අද ඔයාලට කියා දෙන්න යන්නේ ඩීමෝ බට්ටා ලොරි එකට හීටර් ටයිම් එකක් සවි කරගන්නා ආකාරයයි. ඉතින් යාළුවනේ, මේක හීටර් ටයිම් එකක් කියලා කිව්වට මේකෙන් යම් යම් කාර්යයන් රැසක් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, අපි අපේ මේ පොඩි වැඩකාරයෝ හරහා ඒක ගැන දැනගමු. මේ තමයි යාළුවනේ අපේ මේ හීටර් ටයිම් එක, ටාටා ජෙනුයින් පාර්ට්ස්. ඉතින් අපි දැන් මේක විවෘත කරලා බලමු. අපේ හීටර් ටයිම් එක මේ තමයි අපේ හීටර් ටයිම් එක. මේක තමයි අපි අද ඩීමෝ බට්ටට සවි කරන්න යන්නේ. ඉතින් අපි මේක ඩීමෝ බට්ටට සවි කරන ගමන් අපේ වීඩියෝ එකේ ඉතුරු කොටස ඔයගොල්ලන්ට ගේන්නම්. හරි යාළුවනේ, මේක තමයි දැන් හීටර් ටයිමර් එක. අපි මේක තමයි සවි කරගන්න යන්නේ. මේ 10 නේද තියෙන එකේ මේක තමයි වෙන්නේ මේන් කරන්ට් එක. ධන කරන්ට් එක, එලි කරන්ට් එක. මේ අටෙන් අටේ තියෙන එක තමයි හීටර් ප්ලග්. මෙතන ප්ලග් දෙක තියෙන්නේ. ප්ලග් දෙකට එන කරන්ට් ලයින් එක තමයි මේ තියෙන්නේ. මේ කහ පාට. මෙතනින් ඇවිල්ලා මෙන්න මෙතන. මේ ලොකු කහ පාට එක මෙතන. රතු පාට එක මේක. මේක මොකක්ද? මේක තමයි මේ මූල මේ අතර බලන් ඉන්න ලයින් එක තමයි ඉග්නිෂන් කරන්ට් එක. ඒ කියන්නේ අපි යතුරු ඔන් කරපුවම ධන කරන්ට් එකක් මේකට එන්න ඕනේ. මේක යාළුවනේ ටෙම්පරේචර් ස්විච්. ටෙම්පරේචර් ස්විච් එකට යන ලයින් එක මේක. මේක යාළුවනේ මේක වයර් එක කහ පාටයි. එතකොට මේක වයර් එක එන්නේ නිල් පාට වයර් එකේ කහ පාට ඉර. මේක යාළුවනේ කළු පාට වයර් එකේ රතු පාට ඉර එන්නේ. ඒ කියන්නේ මේක ඇවිල්ලා හීටර් බල්බ් එක. හීටර් බෝඩ් එකේ බල්බ් එක පෙන්නන්නේ මේකෙන්. මේක දුඹුරු පාට වයර් එක ග්‍රවුන්ඩ් එක ඔයාලා දන්නවා. මේක ඇවිල්ලා යාළුවනේ මැද එක ස්ටාර්ටර් මොටරේ ලයින් එක. අපි මේක ස්ටාර්ට් කරද්දි මේකෙන් තමයි සොලනොයිඩ් ස්විච් එකට කරන්ට් එක යන්නේ. මෝටර් වාහනේ ස්ටාර්ට් වෙන්නේ. යාළුවනේ අපි මේක හයි කරමු. У корыта разбитого снова ты стоишь. Но ты дура, ты явно в голове не мозги, это точно. Говоришь, что хотела принцессой, у корыта разбитого снова ты стоишь. මේන් කරන්ට් එක ධන ලයින් එක ප්ලග් එක තද කරගමු. අටේ යන්නේ 10 Снова тебя встретил, как дела неплохо. මේන් කරන්ට් එක. У тебя проблемы со යාළුවනේ ක්ලිප් එක කලින් බාස් කෙනෙක් Как у него හයි කරලා Только я clip එක නැති කරලා මම මේකට ක්ලිප් එකක් දැම්මේ. Она у тебя друг звонит, подними ответь. අපි හයි කරා. После беспонтовые понты на тот මේ свет. වෙනවා. Опаньки, да у тебя фонарик, и бойфренд у тебя стопудово ботаник. Говорил тебе, කළු පාට වයර් එක කෙලින්ම සොලනොයිඩ් ස්විච් එකට මේ මැද වයර් එක. Не на тачке крутой, а так топчи трамвай в резиновых галошах. දැන් අපි මේක හයි කරලා බෑ. පොඩ්ඩක් චෙක් කරලත් බලමු. Говоришь, я некрасивый, говоришь, я не бритый, но и ты извини меня, не Анджелина Джоли. А как lamp එක ගහගත්තා. Я и не хочу, а разве මේකට можно මෙන්න තියෙන හීටර් ප්ලග් ලයින් එක. Мне пора අපි දැන් дела යතුර у меня с тобой ඔන් කරලා ඔෆ් කරපුවාම Я, конечно, мог бы тебя ඔන්න взять с heat собою. වෙනවා. Но ты же ඒක විනාඩි ගානකින් ඔටෝ ඔෆ් වෙන්න ඕනේ. на белом коне. Удачи тебе, брат, удачи и мне. තාම හීට් වෙනවා. Но ты дура, ты явно තාම В heat වෙනවා. голове не мозги, это точно. අන්න Говоришь, будь хотела принцессой, у корыта ඔන්න ආයෙ සැරයක් අපි යතුර ඔෆ් කරා. снова ты යතුර ඔෆ් стоишь. ඔන්න යතුර ඔෆ් කරලා තියෙනවා. ඔන්න යතුර දැම්මා. යතුර දාද්දි මෙහෙම සද්ද වුණා. В голове не мозги, это අපිට හීටර් ප්ලග් එකෙන් බලන්න ඕනේ නෑ. මෙතනින් බලන්න පුළුවන්. Хотела принцессой, у корыта разбитого снова ты стоишь. අපේ යාළුවනේ සමහර රියදුරු ආයෙත් යතුර ඔෆ් කරලා දාන්න. ඔෆ් කරන්න. ඔන්න දැම්මා. ඔන්න පත් වුණා. අපේ රියදුරු මහත්තුරු වැරද්දක් කරනවා. මේක මෙහෙම අල්ලන් ඉද්දි මේ තමයි හීටර් ප්ලග් එකේ ප්ලග් එක රත් වෙන වෙලාව. හීටර් බෝඩ් එක ඔෆ් වෙන වෙලාවට අපේ හීටර් රියදුරු මහත්තුරු ටක් ගාලා යතුරු කරලා ස්ටාර්ට් කරනවා. නමුත් මේ පැත්තේ හීට් වෙලා ඉවර නෑ. Но ты මෙන්න මේ дура, ты ටිස් ගාලා එන дура, සද්දෙට තමයි ඔෆ් වෙන්නේ. В голове не мозги, это точно. Говоришь, будь хотела принцессой, у корыта разбитого снова ты стоишь. Но ты.